අපේ සිහින YouTube channel එකට ඔයගොල්ලන්ව ආදරයෙන් පිළිගන්නවා. අද අපි මිශ්‍ර බෙදුමක් හදමු. මගුල් ගෙවල් වලට, දාන ගෙවල් වලට නැතුවම බැරි මේ බෙදුම ඕනම උත්සවයකට හොඳට ගැලපෙනවා. ගෙදර උත්සවයක්, පාටියක් තියෙන වෙලාවට මේ බෙදුම වේලෑසෙනින් හදලා තියාගන්න. පිටරට ඉන්න දුවට පුතාට නෑදෑයන්ට යවන්නත් පුළුවන්. මේ වගේ බෙදුමක් හදලා තියාගත්තොත් උදේට බත් එකට තියන්න පුළුවන් නිසා අපේ අම්මලාට ඒක ගොඩක් ලේසි වෙයි. මේ බෙදුම විදුරු බෝතලයක දාලා මාසයකට වඩා වැඩි කාලයක් එළිය තියාගන්නත් පුළුවන්. ශීත කරන එක නම් ඊටත් වඩා වැඩි කල් තියාගන්න පුළුවන්. එහෙනම් අපි බලමු මේ වගේ රසම රස බෙදුමක් හදාගන්න අපිට මොනවද අවශ්‍ය කරන්න කියලා. මුලින්ම ලොකු ලුණු කිලෝ එකක් විතර අරගෙන සුද්ධ කරලා හොඳට හොදලා මේ වගේ හීනියට කපලා බදින්න ලෑස්ති කරගන්න. දැන් තෙල් ටිකක් ලිපේ තියලා තෙල් ටික හොඳට රත් වුණාම කපාගත්තු ලුණු ටික ටික දාලා මේ විදියට බෙද ගන්න. ලුණු කළු පාට වෙනකම් බෙද ගන්න එපා. මේ වගේ රන්වන් පාට වෙනකොටම ලිපෙන් එළියට අරගන්න. මේ වගේ ඔක්කොම ලුණු ටික බෙද ගන්න. දැන් නූඩල්ස් මේ වගේ කොටස් 3ක් අරගෙන මේ වගේ පොඩියට කඩා ගන්න. මේකට ගන්න ඕනේ ඉන්ස්ටන්ට් නූඩල්ස්. මේ වගේ තමයි නූඩල්ස් ටික බෙදගන්න ලෑස්ති කරගන්නේ. ඔයගොල්ලන්ට ඕනේ නම් කඩාගන්නේ නැතුව එහෙම් පිටින්ම බෙදගන්නත් පුළුවන්. එහෙම බදිනවා නම් බෙදගත්තට පස්සේ මේ වගේ පොඩියට කඩා ගන්න ඕනේ. දැන් මේ නූඩල්ස් ටික හොඳට රත් වුණු තෙල් එකට දාලා බෙද ගන්න. නූඩල්ස් වැඩි වෙලාවක් බද ගන්න ඕනේ නැහැ. මේ වගේ ලාවට පාට වෙනස් වෙගෙන එනකොටම ලිපෙන් බා ගන්න. මෙතන කජු ග්‍රෑම් 250ක් විතර තියෙනවා. කජු අවශ්‍යම නැහැ. ඔයගොල්ලන්ට තියෙනවා නම් කජු එකතු කරගන්න. කජු ටිකත් මේ රත් වුණු තෙල් එකේම බෙද ගන්න. මේ වගේ රන්වන් පාට වේගෙන එනකොටම ලිපෙන් එළියට ගන්න. මෙතන රටකජු ග්‍රෑම් 200ක් විතර තියෙනවා. මේකේ පොත්ත යවලා සුද්ධ කරගෙන තමයි තියෙන්නේ. දැන් මේ රටකජු ටිකත් මේ තෙල් එකේම දාලා බෙද ගන්න. ඔයගොල්ලන්ට තව දෙයක් කියන්න ඕනේ. මේ රටකජු වල පොත්ත යවා ගන්න ලේසි වෙන්න රටකජු ටික පෑන් එකකට දාලා පොඩ්ඩක් රත් කරලා අරගන්න. රටකජු වලත් පාට වෙනස් වෙගෙන එනකොටම ලිපෙන් එළියට ගන්න. මේ වගේ බැදුනම ඇති. දැන් කරපිංචා ටිකකුත් මේ වගේ කොළ ටික විතරක් හොඳට හොදලා වේලලා අරගන්න. මම කරපිංචා ටිකක් වැඩිපුර අරගත්තා.
දැන් මේ තෙල් එකටම කරපිංචා කොළ ටිකක් දාලා බැද ගන්න. ඔයගොල්ලන්ට මේ වෙනුවට කතුරු මුරුංගා කොළ ගන්නත් පුළුවන්. මේ වගේ ඔක්කොම කරපිංචා කොළ ටික බැද ගන්න. දැන් ටිකක් ලොකු භාජනයක් ලිපේ තියලා ඒකට තෙල් මේස හැන්දක් විතර එකතු කරගන්න. දැන් තෙල් ටික රත් වුණාම කෑලි මිරිස් තේ හැඳි දෙකක් එකතු කරගන්න. ඒකම ලුණු තේ හැඳි එකයි කාලකුත් සීනි තේ හැඳි එකමාරකුත් එකතු කරගන්න. දැන් මේ විදියට හොඳට කලවම් කරගන්න. දැන් සියඹලා යුෂ තේ හැඳි එකමාරක් විතර එකතු කරගන්න. ආයෙත් මේ විදියට හොඳට කලවම් කරගන්න. දැන් ලිප ඕෆ් කරගෙන අපි මුලින්ම බැදගත්තු නූඩල්ස් ටික එකතු කරගන්න. ඊළඟට බැදගත්තු ලොකු ලුණු ටික, බැදගත්තු කරපිංචා කොළ ටික, බැදගත්තු කජු ටික, ඒ වගේම බැදගත්තු රට කජු ටික එකතු කරගන්න. දැන් ඔක්කොම ටික හොඳට කලවම් කරගන්න. ඔක්කොම එකට දැවටෙන්න මේ විදියට හොඳට කලවම් කරගන්න. දැන් අපි මේ මිශ්‍ර බැදුම හදලා ඉවරයි. මේ බලන්න කොයිතරම් රස පෙනුමට තියනවද කියලා. මේකේ පෙනුම වගේම තමයි රසත්. ඔයගොල්ලොත් මේ මිශ්‍ර බයිට් එක හදලා පවුලේ අයත් එක්ක රස විඳී කියලා මම හිතනවා. ඔයගොල්ලෝ මේ වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඔයගොල්ලෝ තවම අපේ සිහින YouTube channel එක subscribe කරලා නැත්නම් මේ වීඩියෝ එක පහලින් තියෙන subscribe button එක press කරලා ඊට පස්සේ එන bell icon එකත් all කරන්න. එතකොට මගේ වීඩියෝ එකක් දාපු ගමන්ම ඔයගොල්ලෝ ළඟට ගෙන්න ගන්න පුළුවන් වෙයි. එහෙමනම් තවත් අලුත් දවසක තවත් අලුත් රෙසිපි එකකින් අපි හම්බෙමු. මගේ වීඩියෝ එක බලපු ඔයගොල්ලෝ හැමෝටම ගොඩාක් ස්තුතියි.